ආයුබෝවන් ඉසිවරයා YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පාරම්පරික තක්කාලි අතර තියෙන ප්‍රධානම තක්කාලි විශේෂයක් තමයි හේන් තක්කාලි කියන්නේ. තක්කාලි වර්ග පාරම්පරික තක්කාලි වර්ග 4ක් විතර හඳුනා ගන්නවා. එකක් රවුම් පුංචි ගෙඩියක්, එළබටු ගෙඩියක් විතර එකක්. මේකට හේන් තක්කාලි කියනවා, බටු තක්කාලි කියනවා. ඊට පස්සේ පුංචි තක්කාලි විශේෂයක් තියෙනවා. ජිල් බෝල් එකට වඩා කුඩා එකක්. මේකට කියනවා චෙරි තක්කාලි කියලා. ඊට පස්සේ ලබු ගෙඩියේ හැඩයට දිග තක්කාලි විශේෂයක් තියෙනවා. ඒකට ලබු තක්කාලි කියනවා. ඊට පස්සේ අපි කවුරුත් දන්න වට්ටක්කා ගෙඩියේ හැඩයට තියෙන තක්කාලි විශේෂයට කියනවා ගොරක තක්කාලි කියලා. මේ තක්කාලි වර්ග 4ම සුවිශේෂී. ඉතින් අද කතා කරන්නේ මේ හේන් තක්කාලි නැත්තම් බටු තක්කාලික පිළිබඳව තමයි ඔබට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔබට මේ මගේ පසුබිමින් දකින්න පුළුවන් වෙන්නේ හේන් තක්කාලි ගහක් නැත්තම් බටු තක්කාලි ගහක්. මම මේ තක්කාලි ගහ හදලා තියෙන්නේ බඳුනක. ඉතින් බඳුනක හදලා තියෙන විදිහට හින්දා මේක උසට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔබට බලා ගන්න පුළුවන්. බලන්න අස්වැන්න හොඳ අස්වැන්නක් දෙනවා. ගෙඩියක ප්‍රමාණය බැලුවාම ඔබට බලා ගන්න පුළුවන් මගේ අතත් එක්කලා සයිස් එක කොහොමද කියලා. එළබටු ගෙඩියකට ටිකක් ලොකු සයිස් එකකට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේ හේන් තක්කාලි කියන හේතුව තමයි අපි හේනේ මේ බීජ ඉස්සර කරලා තියෙන්නේ මේ තක්කාලි බීජ අරගෙන හේනේ ඉහලා දානවා අනිකුත් බීජත් එක්ක. ඊට පස්සේ ඒක පැලවෙලා හේනේ අස්වැන්න දෙනවා. ඉතින් මේ වෙනකොට වර්තමානයේත් කාඩගස් දිගිලිය හොරෝපතාන වගේ ග්‍රාමීය ප්‍රදේශවල මේ හේන් තක්කාලි වගාව කරගෙන යනවා. ඉතින් පාරම්පරික තක්කාලි විශේෂය. මේ තියෙන්නේ හේන් තක්කාලි එකම මම බිම හදපු ගස් ටික මගේ. ඔබට බලා ගන්න පුළුවන් ඒක වැල් ආකාරයෙන් හැදිලා යනවා. සාමාර වෙලාවට මේ තක්කාලි මේ විදිහට හිටෙව්වහම මැස්සක් ගහනවා. අපිට දැක ගන්නත් පුළුවන්. ඉතින් මේ තක්කාලි ගහක් හදාගන්න තරම් අපහසු දෙයක් නෙමෙයි. මේ තක්කාලි ගෙඩියක් කඩලා අරගෙන පස් මාධ්‍යයකට ඒකේ බීජ ටික මිරිකලා උඩින් පස් ටික ස්තරයක් දාලා වතුර ටිකක් දැම්මහම පැලවෙනවා. මේ තියෙන්නේ තක්කාලි ගහ මුලම මම ඒ බඳුනේම බීජ ටිකක් මිරිකලා හැලුවා. හලල ඉවරලා එහෙමම තියෙන්නේ ඇරියා මේ පේනවද? පැල වෙලා ඇවිල්ලා තියෙනවා තක්කාලි පැල. ඉතින් මේ තක්කාලි ගහක් හදාගන්න එක ඊටාම පහසු වැඩක්. ඊට අමතරව අපිට මේවා කල් තියාගන්න ඕන නම් තක්කාලි බීජ හදාගන්න ක්‍රමවේදයක් තියෙනවා. ඒකේ වීඩියෝ එකක් දැම්මා මම කලින් දාලා තියෙනවා. ඒක ඔබට බලා ගන්න පුළුවන්. මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකට ඒ ලින්ක් එකත් ඇතුළත් කරන්නම්. තක්කාලි පැල හදාගත්තට පස්සේ අපිට කෙලින්ම ශේස්ත්‍රයේ හිටවන්න පුළුවන් දින 14ත් 21ක් විතර ගියාට පස්සේ අපිට තක්කාලි පැල ටික ගලවලා අරගෙන ශේස්ත්‍රයේ වලවල් කොටලා ඒකට කොම්පොස්ට් පොහොර මිශ්‍ර කරලා අපිට මේ වලවල් වල පැල දෙක ගානේ හදාගන්න පුළුවන්. ඒ නැතිනම් අපිට බඳුනක් පුරවලා ඒ බඳුනේ වුණත් අපිට තක්කාලි පැල හදාගන්න පුළුවන් මම කරලා තියෙනවා වගේ. තක්කාලි වලට අවශ්‍ය පොහොර ගැන කතා කරොත් කාබනික පොහොර මගින්ම පමණක් තක්කාලි පැල නඩත්තු කරගන්න පුළුවන්. ඊළඟට තක්කාලි සම්බන්ධයෙන් කරන පැමිණිල්ලක් තමයි මල් හැදුනට ගෙඩි හැදෙන්නේ නැහැ කියලා. මේ ගෙඩි හැදෙන්නේ නැති වෙන්න බලපාන කාරණා ගණනාවක් තියෙනවා. පළවෙනිම කාරණාව තමයි පරාගණය නොවීම. පරාගණය නොවෙනවා නම් නොවීම නිසා ගෙඩි හැදෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වෙලාවට අපිට පුළුවන් උදෑසන මල් පිපුණට පස්සේ මල් ටික අත ගාගෙන ගියොත් ඇඟිලි තුඩෙන් මෘදුව ඒ පරාගණය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි භෝගවලට පොටෑස් සහ කැල්සියම් ඌනතාවයක් ආවොත් ඒත් ගෙඩි හට ගැනීම නැති වෙන්න පුළුවන්. ඒ සඳහා අපිට බිත්තර කටු පොහොරක යොදා ගන්න පුළුවන්. ඒ වගේම භෝගේ පොටැස් අවශ්‍යතාවය සපුරාලන්න කෙසෙල් පරණඩල් කෙසෙල් ලෙලි පොහොර එක දියර පොහොර එකක් විදියට හදලා ගස් වලට යොදලා මේ පෝෂණ ඌනතාවයන් වළක්වා ගන්න පුළුවන්. ඒ වගේම තක්කාලි වගාවට දිලීර හානි එන්න පුළුවන්. දිලීර හානි නිසා මල් විනාශ වෙලා යන්න පුළුවන්. මේකටත් අපිට කුරුඳු කොළ තම්බලා සකස් කරගන්න දිලීර නාශක යොදා ගන්න පුළුවන්. නැත්නම් අපේ all in one වීඩියෝ එකේ බලලා ඊට අදාළව මිශ්‍රණය සකස් කරගෙන වගාවට යොදන්නත් හැකියාව තියෙනවා. ගහ මැලවෙන්න ඉඩ නොදී මනාව ජලය සම්පාදනය කරොත් හොඳ අස්වැන්නක් ඔබට තක්කාලි වලින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තක්කාලි ගහට එන හානියක් තමයි පිටිමකුණා. පිටිමකුණා මර්ධනය කරගන්න පහසුම ක්‍රමයක් තමයි අපිට පිටිමකුණා එනවා දැක්කහම අපිට ඒ ගහ හොඳින් සෝදලා දැම්මොත් ඒ කියන්නේ වේගවත් වතුර පහරකින් හොදලා දැම්මොත් අපිට මේ පිටිමකුණගේ හානියත් වළක්වා ගන්න පුළුවන්.
එහෙමනම් ඔබේ ගෙවත්තටත් තක්කාලි ගහක් එකතු කරගන්න. නැවතත් මෙවැනිම වූ අගනා වැඩසටහනකින් හමු වෙමු. ආයුබෝවන්.